हाय हेलो අද අපි බලමු කොහොමද ගෙදර තියෙන බඩු වලින් රොකට් එකක් හදන විදිය. අපේ channel එකේ ගෙදර තියෙන බඩු වලින් එක්ස්පෙරිමන්ට් හදන්නේ කොහොමද කියලා අපි සතියෙන් සතියේට වීඩියෝස් දානවා. ඒක ඔයාලට බලන්න ඕන නම් බලලා තියෙන subscribe button එකත් bell button එකත් ඔබන්න bell button එක එබුවත් message එකක් ඒක ඔයාලා බලන්න පුළුවන්. මම අලුතෙන් වීඩියෝ දැම්මොත් ඒක ඔයාලට අර message එක පෙන්වනවා. එක්ස්පෙරිමන්ට් එක හදනකොට එළියේ ඉඳලා හදන්න. ලොකු එක්කෙනෙක් එකතු හදන්න. අදට මගේ අයියත් එනවා. දැන් මේ එක්ස්පෙරිමන්ට් එක හදන්න යමු. අවශ්‍ය භාණ්ඩ මේ වගේ රවුන්ඩ් ෆ්ලැට් කම්බියක් නැත්නම් මේ වගේ රවුන්ඩ් ෆ්ලැට් ලී කැලක් හරි ගන්න. දැන් ඔයාලා බලගන්නේ මේ වගේ රවුන්ඩ් ෆ්ලැට් කම්බියක්. ඔයාලා ගෙදර ලේසියෙන් හොයාගන්න පුළුවන් මේ වගේ පැන්සලක් හොයාගන්න. ඉටිපන්දමක් හොයාගන්න චූටි ඉටිපන්දමක්. ඉන්පසු ඇලුමිනියම් ෆොයිල් පතර කෑල්ලක් ඔයාලා කපා ගන්න පුළුවන් වෙයි ගන්න. ඉන්පසු කතර ගන්න. ඉන්පසු අපිට අවශ්‍යම භාණ්ඩය ගිනි පෙට්ටියේ ඒක අතර ගන්න. දැන් අපි රොකට් මේ භාණ්ඩ තියලා කොහොමද රොකට් එකක් හදන්න කියලා බලමු. ඇලුමිනියම් ෆොයිල් පේපර් එක අරගෙන චූටි කොටුවක් කපා ගන්න. මේක තමයි අපේ රොකට් එකේ බොඩි එක වෙන්නේ. දැන් චූටි පතර කෑල්ලක් අරගෙන ගිනි පෙට්ටිය අරගෙන ඒකේ තුඩ අපි හතරක් ගන්නවා. ඊට පස්සේ අර තුඩ ටිකක් අයින් කරලා තියන්න. දැන් අපි මේ වගේ ෆ්ලැට් රවුන්ඩ් කම්බිය අරගෙන එක පැත්තට අපි ඇලුමිනියම් ෆොයිල් කෑල්ල ඔතා ගන්නවා. දැන් අපි ඔතමු. ඒක හොඳට ටයිට් නැතුව ඔතා ගන්න. ඒක එළියට එන්න වගේ ඔතා ගන්න. ඒකට කියලා ලොකු ගැප් තියාගෙන ලොකුවට එළියට එනවා වගේ තියාගන්න එපා. නිකන් චූටියට එළියට එනවා වගේ ඔයාලා හොඳට ඉර කරගන්න. ඊට පස්සේ මේ රොකට් එකේ උඩහා කෑල්ල හොඳට වාතය යන්න නැතුව හොඳට හිර කරගන්න. දැන් මම හිර කරනවා. මේ රොකට් එකේ එක පැත්තක් තමයි හිස්ව තියන්නේ. උඩින් ඔයාලා ඒක හොඳට හිර කරගන්න. ඊට පස්සේ ඒක අර කම්බියත් එක්ක හොඳට හිර කරගන්න. ඊට පස්සේ ඒක එළියට එනවා වගේ බලන්න. අපේ එක ටිකක් හිරව තිබ්බා. ඒකට අපි දැන් අර පැන්සල අරගෙන ටිකක් ස්මූත් කරනවා. අපි අර පැන්සලේ තුඩෙන් අපි ටිකක් ස්මූත් කරගෙන අපේ රොකට් එක හිර කරලා බලමු. හිර වෙනවද නැද්ද කියලා බලමු. ඒක හරිම ස්මූත්ව තියන්න ඕනේ. හරිම කිව්වත් අර ලොකු ගැප් තියාගෙන නෙමෙයි, චූටි ගැප් එක. දැන් ඔයාලා බලාගෙන ඒ වගේ එකක් තමයි. මේ වගේ ස්මූත්ව තියන්න ඕනේ. ඔයාලා ලොකු ගැප් තියන්න නැතුව මේ වගේ චූටියට ගැප් තියන්න. අපි දැන් දිග වැඩි ටිකක් ඔයාලට ලොකු ඕන නම් ලොකුව හදා ගන්න පුළුවන්. අපි චූටි එකක් හදන නිසා චූටි එකක් ගත්තා. ඔයාලා ගිනි පෙට්ටියේ කූරු ගොඩක් දානවා නම් ඔයාලා ලොකුවට හදා ගන්න පුළුවන්. අපි ටිකක් හතරක් දාන හින්දා චූටියට හදාගත්තා. දැන් අපේ රොකට් එකේ බොඩි එක හදාගත්තා. දැන් ඇතුලේ ගිනි පෙට්ටියේ තුඩ තමයි දාන්න යන්නේ. දැන් අර තුඩ දාමු. ඒක ඔයාලට කුඩු කරලා දාන්නත් පුළුවන්. මේ වගේ දානවා නම් ඔයාලට ලේසි. දැන් ඒක හොඳට හිර කරගන්නවා. හොඳටම ඇතුලට වෙන හිර කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක අර කම්බියත් එක්ක ආයෙත් හොතා ගන්නවා. ඒක දැන් තව ස්මූත් තියන්න ඕනේ. ඒක ඔයාලා ගිනි පෙට්ටියේ කූරු දැම්මා පස්සේ ඒක හිර වෙනවා වගේ තිබ්බොත් ඒක යන්නේ නැති වෙයි. ඒ හින්දා ඔයාලා ස්මූත් වෙන්න හදාගන්න. දැන් අපි ඊටපන්දම අරගෙන පත්තු කරගමු. ඊටපන්දම ලොකු ඒවා ගන්න එපා. ඒකවත් ඒකේ උස වැඩි හින්දා චූටි එකක් ගන්න. ඔයාලට කැමති ඊටපන්දමක් ගන්න පුළුවන්. ඔයාලට චූටි එක ආස නම් චූටි එකක් ගන්න පුළුවන්. දැන් අපි ගින්න තියමු.
දැන් ඔයාලට අපි තව එකක් හදුවා. දැන් බලමු එක යනවා කියලා. වෝව්! ගියා. හොඳටම ගියා එක අපි හොඳට හදාගත්තා. දැන් අපි ස්ලෝ මොෂන් එකේ පෙන්නවා. තව ඇන්ගල් එකකින්. මගේ වීඩියෝ එකට බලවට ස්තුතියි. ඔයා කවුරුත් ලොකු කෙනෙක් ඉන්න නැතුව හදන්න එපා. එළිය හදන්න. දැන් හදුවා මගේ අයියා. හරිද? මේ වගේ එක්ස්පෙරිමන්ට් බලන්න ඕන නම් මගේ channel එකට subscribe කරන්න, like කරන්න, share කරන්න, ඔපලා දෙන bell button එක තොබන්න.